මිනිස්සු ප්‍රශ්නයක් වුණාම රටක් ඉදිරිය එකතු වෙන එක හොඳයි. නමුත් ඒකට හරි සිස්ටම් එකක් තිබ්බේ නැහැ. මෙහෙන් බඩු ගන්නවා, ඒ බඩු කොහෙට අරන් යනවද කියලා කවුරුත් දන්නේ නැහැ. ලොකු රොලිවර පටාන් යනවා, ඒවා මිනිසුන්ගේ අතර යනවද කියලා දන්නේ නැහැ. වහින එක නතර කරන්න බෑ. ගංගා වල වතුර මේ වැඩිවීම නතර කරන්න බෑ. එතකොට ඒ ව්‍යසනයට මුහුණ දුන්න විදිය හරිද? එතකොට අපි මේකට මීට වඩා මේ වගේ ප්‍රශ්නයක් වුණාම ඊළඟ පාර අපි මොනවද කළ යුතු? ක්‍රමවේදයක් හදන්න ඕන, එක සෙන්ට් එකක් හදන්න ඕන. සියලුම මොකද අපි කියමු බත් පැකට් 1000 2000 3000 කරගෙන යනවා කියලා නේද? කිරීටේ පොඩ්කාස්ට් එකට ඕගොල්ලන්ව ආදරෙන් සාදරෙන් පිළිගන්නවා. මගේ නම ලහිරු රණා. මගෙත් එක්ක මේ පොඩ්කාස්ට් එක වෙනදා වගේම කරගෙන ඉන්නවා ලංකාවේ අංක එකේ ව්‍යවසායක කරන මිස්ටර් අජිත් ජයතිලක. ආයිබෝන් මිස්ටර්. ආයිබෝන් ලහිරු. මිස්ටර් අද අපි කතා කරන්නේ අපේ පොඩ්කාස්ට් එකේ මේ එන ලොකු ප්‍රශ්නයක් වුණා අපේ ලංකාවේ මේ ලංකාවේ දැනට කියන්නේ වාර්තා වෙන විදියට දැනට වුණ ලොකුම ගම් වතුර හානිය මේ අවුරුද්දේ තමයි උනේ. එතකොට මිස්ටර් අජිත් අපි මේ වගේ ව්‍යසනයකට මුහුණ දීපු රටක් විදියට අපි මේ ව්‍යසනයට මුහුණ දුන්න විදිය හරිද? එතකොට අපි මේකට මීට වඩා මේ වගේ ප්‍රශ්නයක් වුණාම ඊළඟ පාර අපි මොනවද කළ යුත්තේ? සහ මේකෙදි මිනිසුන්ට ඇති වුණ අපහසුතාව මොනවද? ඒවත් එක තමයි අද අපි පොඩ්කාස්ට් එකේ ඉස්සරහට කතා කරගෙන යන්නේ. මේ අපි ඇත්තටම මේ ව්‍යසන වෙලාවේ මේ වගේ ප්‍රශ්නයක් වෙලාවේ රජයක් අපේ රජය සහ මිනිස්සු හැසිරුණ විදිය හරිද? රටලු දැන් මේ ලහිරු දැන් වකවල මේ වාර්තා වෙන ආකාරයට මේක තමයි ලංකාවේ මෙතෙක් වුණ ලොකුම මේ ව්‍යසනය කියලා. ඒ කියන්නේ ගංගුතර ව්‍යසන ස්වභාවික විපතක් හැටියට වෙන ලොකුම ව්‍යසනය කියලා. නමුත් අපි ගත්තාම සුනාමියකින් ඊට වැඩිය දරුණු හානියක් වුණා. නමුත් අපි ගම් වතුර වගේ දෙයක්කින් ගත්තාම වැස්ස නිසා ඇති වුණ ලොකුම ව්‍යසනය වෙන්න පුළුවන්. හැබැයි මේට වඩා ලොකු ඒවා එනවා ඊළඟ අවුරුද්දේ එහෙම. එම අඩු වෙන්නේ නැහැ. ස්වභාවික විපත් කියන ඒවා එන්න වැඩි වෙනවා මිසක් අඩු වෙන්නේ නැහැ. ඒතර ස්වභාවික විපත් අපි වගේ රටකට වුණාම අපි මේකට මූණ දෙන්නේ කොහොමද? ඒතර ස්වභාවික විපතක් කියන එකක් රජයකට පාලනය කරන්න පුළුවන් එකක් නෙමෙයි. ඒක නැචරල් ඩිසාස්ටර් එකක්නේ. ඒතර ඒක අපිට පුළුවන් දේවල් මොනවාද? ඒකෙන් වෙන ආෆ්ටර් ඉෆෙක්ට්ස් අඩු කරගන්න. වඩා ගම් වතුර එන එක නතර කරන්න බෑ. වහින එක නතර කරන්න බෑ. ගංගා වල වතුර මේ වැඩිවීම නතර කරන්න බෑ. ඒතර අපි අනිත් ඉෆෙක්ට්ස් අයින් කරගන්න එකනේ කරන්න ඕනේ. ඒතර ඒ ඉෆෙක්ට්ස් අපි හරියට කළමනාකරණය කරාද කියන එක තමයි මෙතන තියෙන අපි කතා කළ යුතු දේ. එතකොට ඒ උදාහරණයකට ලහිරුණා කන්දක් නාය ගියාම කරන්න පුළුවන් දේවල් හරි පොඩ්ඩයිනේ. එක්ක මලමිනි ටික හොයාගන්න ඕන. එහෙම නැත්නම් එතන තුවාල වල ඉන්න මිනිස්සුන්ව බේර ගන්න උත්සාහ ගන්න ඕනේ. ඒ බේරගත්ත මිනිස්සුන්ට ඉන්න තැනක් හදන්න ඕනේ. මේ අපි එතකොට මේක හයට පාලනය කරාද කියන ගැටලුවෙන් ඕවා ටික හරියාකාරව නොඋනනන්නේ. ඔව්. දැන් අපි පාර්ශව දෙකක් මේකට මැදිහත් වෙනවා. රටේ මහ ජනතාව ඒ වගේම රටේ පාලන තන්ත්‍රය. එතකොට මේ වුණ ව්‍යසනයේ ලංකාවේ වැඩි හරි දිස්ත්‍රික්ක 22කට 23කට මං හිතන්නේ මේක අනතුරෙන් ගුම් කරලා තිබ්බා. ඔව්. එතකොට ඒ හැම තැනකම වුණ හානිවලට රටක් හැටියට අපිට එකපාරට මොනවද කරන්න පුළුවන්? මොකද අපි එහෙම විශාල ධනස්කන්ධයක් තියෙන දියුණු රටක් නෙමෙයි ලහිරු. අපි සීමිත සම්පත් තියෙන රටක් අපි. එතකොට මේ සීමිත සම්පත් වලින් මේ වගේ ව්‍යසනයක් ආවහම අපි මූණ දෙන්න පුළුවන් කොච්චර අපිට ශක්තියක් තියෙනවද? ඉතින් මහ ජනතාව හැටියට මහ ජනතාව තමන්ට කරන්න පුළුවන් යම් යම් දේවල් කරනවා. ඉතින් ඒකේ ගැටලුත් ඇති වෙලා තියෙනවානේ. අනිවාර්යයෙන්. ඒ වුණාට විශේෂයි දැන් මේ අනිත් උන වර්ස්ම කේස් එක තමයි මෙතනදී මිනිස්සුන්ට ආධාර එකතු කරන්න ගිහින් උන අකරතැබ්බිලි කියන්නේ එකක් ඇවිල්ලා කිසි වගකීමක් නැති කිසිම ඒ සම්බන්ධ කිසිම ක්වොලිෆිකේෂන් එකක් නැති අය. ඒ කියන්නේ අපි මිනිස්සු වුණාම ඒවට උදව් කරන්න ඕන තමයි. නමුත් ඒ කියන්නේ හරියට අපි ගත්තොත් ෆෝන් එකෙන් වීඩියෝ එකක් කරලා මිනිස්සුන්ව දැනුවත් කරලා මම දැක්ක එක ගෑනු කෙනෙක් මට එයාගේ නම මතක නැහැ කියන්නත් බෑ. මෙයා කියනවා TikTok කරන කෙනෙක් ෆෝන් එක අරන් ගිහිල්ලා මේ සුපර් මාකට් එකට ගිහින් මෙහෙම කියනවා. මේ සුපර් මාකට් වල බඩු ඇවිල්ලා තින්නේ මේ කැමති කට්ටිය ඕනනම් සල්ලි දාන්න මේ මං බඩු අරන් දෙන්න.
අන්න එහෙම ඒ වගේ එකක් ඇවිල්ලා තිබ්බා. එතකොට ඒක හරිද කියලා මම මේ අහන්නේ. දැන් ওই ගංවතුර සිද්ධිය ඇති වුණ ගමන්ම ලහිරු දැන් ඔකට මුහුණ පාන්න කියන්නේ මුහුණ දුන්න නැති කොටසක් ඉන්න ප්‍රදේශයක් තියෙනවානේ. එතකොට මේ කාලගුණ දෙපාර්තමේන්තුවෙන් සහ රජයෙන් දැනුම් දීම් දුන්නා මෙන්න මේ වගේ ලොකු භයානක තත්ත්වයක් ඇති වෙගෙන එනවා කියලා. ඔව්. එතකොට අපේ වැඩි හරියක් අය මොකද්ද කරේ? ළඟම තියෙන සුපර් මාකට් එකේ ගිහලා හිස් වෙන්න බොට්ටෙක් ගත්තා. ඔව්. ඒ වෙන අයට ආධාර දෙන එකට නෙමෙයි. තමුන්ට මොන හරි අඩුපාඩුවක් වෙයි කියලා මාසෙකට එකමාරකට ඇති වෙන්න බඩු ගත්තා. මොකද පහුවෙන් දැනකොට සුපර් මාකට් හිස්ලා හිරෝ. ඇත්ත. හොඳද? ඊට පස්සේ ආධාර බෙදන්න එකතු කරේ ඊට පස්සේ. නමුත් මිනිස්සු ඇවිල්ලා මිනිස්සුන්ගේ තියෙන අර පටු ආකල්ප නිසා ඒ වගේම අර තමුන් විතරක් අල්ලපු ගෙදරකට හැන ගැහුණක් කමන්නේ නැහැ කියන මේ මානසිකත්වයෙන් ගිහිලා සුපර් මාකට් වල තියෙන ඔක්කොම දේවල් ගිහලා ගෙවල් එකතු කරගත්තා. අන්තිමට වැඩක් උන්නේ නැහැ නේ ඒකේ. අනිවාර්යයෙන්. අන්තිමට ඒකේ වැඩක් උන්නේ නැහැ. ඒතර ආධාර එකතු කිරීම දැන් මෙතනදී දැන් ඔයා ඔය කියපු චරිත වගේ ඉන්න පුළුවන්. ඒකත් යූස් කරනවා තමුන්ගේ පොපියුලාරිටි එක වැඩි කරගන්න. ඔව්. හොඳද? දැන් ගම් වතුර වලින් දැන් මේකෙදී අපි ගන්න උදාහරණයකට ගන්න මේ කැලණි ගඟ ගන්නකො. දැන් කැලණි ගඟ අවට තමයි ලොකුම හානියක් වෙලා තිබුණේ. ඔව්. හොඳද? ඉතින් කැලණි ගඟ ආවට ගඟේ වතුර වැඩි වුණාම ඒ ගෙවල් යට වෙනවා කියන එක ඒ ගෙවල් වල ඉන්න මිනිස්සු දන්නවා. ඒක අලුත් දෙයක් නෙමෙයි. ඒක වෙනවාම තමයි. එතකොට රජයේ මැදිහත් වෙලා මම දන්නවා කාලිගුරුදී ලහිරු ඒ ගංගා ඔය නිම්න ගම්මක මිටියාවත් වල ඉන්න අයට වෙනම ස්ථාන දුන්න පදිංචි වෙන්න. උදාහරණයකට ඔය කොළඹ හදපු ගොඩක් ඔය ෆ්ලැට්ස් වලින් දුන්නා ගෙවල්. මේ මිනිස්සු ඒවට යන්නේ නැහැ. අර තැනම තමයි ඉන්නේ. ඒ තැන් වල ඉඳගෙනම එතකොට බලාපොරොත්තු වෙන ඔන්න ගම් වතුර ගලුවා මට ආසාන ආදරයක් හම්බ වෙයි. ආධාර මොනවාරි හම්බ වෙයි කියලා කියාගෙනම ඉන්න කොටසකුත් ඉන්නවා. ඔව්. මොකද එහෙම මොකුත්ම හිතුවේවත් නැති විදිහට මේකෙන් හානියටපත් වුණ ජීවිත හානියටපත් වුණ ගෙවල් දොරවල් නැති වුණ මිනිස්සු අනන්තයි අප්‍රමාණයි. නමුත් මේ හැම තැනකදීම අපි දකින දෙයක් තමයි අපි හැම වෙලාවෙම කියන දේ නේද දැන් ඔයත් කිව්වා වගේ දැන් මේක වුණා හරි. ඊට පස්සේ මේ වගේ දෙයක් නොවෙන්න මොකද කරන්න පුළුවන්? නේ එහෙම හිතලා වැඩක් නැහැ. ඒවා එන්නේ හිතන්නේ නැති වෙලා. හිතන්නේ නැති විදිහට එන්නේ. අපි හැම වෙලාවෙම මේ වගේ දෙයක් වුණාම අනිත් ප්‍රදේශවල ඉන්න මිනිස්සු මේ බෝට්ටුයි, බත් පැකටුයි, ඒවයි මේවයි අරගෙන ගිහලා දුන්නා කියලා මේක ආපහු නොවෙනවා කියන එක වෙන්නේ නැහනේ. ඒක ඉදිරියටත් වෙන්න පුළුවන්. එහෙම මිනිස්සු දෙන එක නරකක් නැහැ. නමුත් මම දැක්ක ඒ වගේ අපේ මිනිස්සු ගොඩක් තැන්වල ප්‍රශ්න ඇති කරගෙන. මිනිස්සු ආධාර එකතු කරගන්න රණ්ඩු වෙනවා, ආධාර බෙදා ගන්න රණ්ඩු වෙනවා. අනිත් එක එකතු කරන ආධාර මම හිතන්නේ මිසද හරි විදිහට. ඒ කියන්නේ ඔය එකතු කරපු ආධාර ඒක ඉතින් මේ කරපු අය දන්නවා. ඒක මට කරන්න දෙයක්වත් නැහැ මට මේක කියන්නත් වෙනවා. එහෙම මිනිස්සු ප්‍රශ්නයක් වුණාම රටක් ඉදිරිය එකතු වෙන එක හොඳයි. නමුත් ඒකට හරි සිස්ටම් එකක් තිබ්බේ නැහැ. මෙහෙන් බඩු ගන්නවා, ඒ බඩු කොහෙට අරන් යනවද කියලා කවුරුත් දන්නේ නැහැ. ලොකු රොලිවර පටාන් යනවා ඒවා මිනිසුන්ගේ අතර යනවාද කියලා දන්නේ නැහැ. සමහර මන් දැක්ක මිසයි සමහර වීඩියෝ තියෙනවා බත් පැකට් හොගාලා පාරේ වීසි කළා මේ එකතු කරන ආධාර. එහෙම කරේ ඇයි සහ ඇයි එහෙම මේ ඒක මේ ඒ වගේ තැනකට වැටුනේ ඇයි කියලා මට තියෙන ප්‍රශ්නේ මිසයි. ඒ ගම් එකනවා කියන්නේ ගම් වතර ගලපු නැත්නම් වලට ආධාර ගිහිල්ලාද? ඔව්. ඒ කියන්නේ ඒක එහෙමත් වෙලා අනිත් එක අර එකතු කරපු ආධාර මිනිස්සු අමාරුවෙන් උයන් යන්නේ ඔය හන්දි ගානේ කොල්ල කුරුට්ට එකතු කරා. හරිද? එතකොට සමහරක් ඔය සමිති සමාගම් වල ඉන්නේ ඔය මේ ඔය වර්ස් සෙට් එක ගමේ ඉන්නේ ඇන්ටිලා ටිකයි අංකල්ලා ටිකයි අර තඩි බඩාලා සෙට් එක ඒවා ටික එකතු කරා. එකතු කළා ඒවා කොහෙට ගියාද කියලා දන්නේ නැහැ. ඔව් දැන් ගොඩක්ම කට්ටිය කරේ නැහිරු බත් පැකට් එකයි වතුර බෝතලේනේ. දැන් ඔයා මිනිස්සෙක් හැටියට ඔයාගේ අවශ්‍යතාවය වෙච්චරයිද? ඒක මිනිස්සයාට බත් පැකට් 10ක විතර හම්බෙල වැඩක් නැහැ. නෑ. ඌට 10ක් විතර හම්බෙන්නේ නැති. හම්බෙන්නේ නැති. දැන් ඒකත් ගන්නවනේ. දැන් ඒකත් ගන්නවා. දැන් ඇත්තටම දැන් මෙතන මේ වගේ ආපදාවකදී කළමනාකරණය කිරීමනේ වැදගත් වෙන්නේ. එතනදී රාජ්‍ය තන්ත්‍රයෙන් මැදිවත් තිබිය යුතුමයි. ඒතර පුද්ගලිකව අපි හැමෝම ගිහිල්ලා මේවට මැදිහත් වෙලා දේවල් කරන්න ගියා මේ වගේ ප්‍රශ්න තමයි ඇති වෙන්නේ. සමහර අය අපි දැක්කා වෙන අය කරන්නේ නැහැ ඉති විදිහට එහෙම නැත්නම් මේ
මොන හරි යන්න බැරි තැනකට චොපර්ස් වලින් ගිහිල්ලා මේ බඩු බෙදනවා. හැබැයි ඒකනේ එතෙන්ට යන්න බැරුණාට මොකද චොපර් එක බහිනේවත් වීඩියෝ එක කරනවා. ඔව් හරියටම හරි. හැබැයි යන්න බැරි තැන්. වගේ ඉතින්. යන්න බැරි තැන්. ඉතින් මේ වගේ අර තම තමුන්ගේ තියෙන ප්‍රතිරූපය ගොඩනගා ගන්නත් මේක උදවිය පාවිච්චි කරනවා. ඒතර මෙතෙන්දී රාජතන්ත්‍ර මැදිහත් වීම කියන්නේ මොකද්ද? අපි කියමු ප්‍රශ්නයක් ඇති වුණා. අපි කියමු මහනුවර දිස්ත්‍රික්කේ. මහනුවර දිස්ත්‍රික්කේ දැන් ඔයා දැක්කද ගොඩක් අනතුරු ඇඟවීම් කරලා තිබ්බා මේවා බලන්න යන්න එපා. ආධාර බෙදන්න තම තමුන් යන්න එපා. මේ ආධාර බෙදන්නවා නම් රජයේ මැදිහත් වීම මත මේවා බෙදන්න. නමුත් රජය ඒක කිව්වට වැඩක් නැහැ. රජය යම්කිසි ක්‍රමවේදයක් හදන්න ඕන, එක සෙන්ට් එකක් හදන්න ඕන. සියලුම මොකද අපි කියමු බත් පැකට් 1000 2000 3000 අරගෙන යනවා කියලා ලහිරු. දැන් සමහරට අර වා කිව්වා වගේ මේ ඒවා ඇත්තටම බෙදා ගන්නත් බැරි වෙනවා. එච්චර මිනිස්සුන්ට කෑම අවශ්‍යත් නැහැ. නමුත් ඒ මුදල් රජයේ විසින් ස්ථාපනය කරන ලද සෙන්ට් එකකට හැමෝම මුදල් ආධාර කරනවා. ඒතකොට එතන ඒ ඉන්න ප්‍රාදේශීය ලේකම්මෝ ඒ පැත්තේ ඉන්න ඒ වගකීම් නිලධාරියෝ දන්නවා කොච්චර ප්‍රමාණයක් අවතැන් වෙලා ඉන්නවද, ගැටලුවක් තියෙනවද. ඒතකොට මුදල් මේ එකතු කරන රජයේ මැදිහත් වීමෙන් එතෙන්ට මුදල් ආධාර දෙන අපි සෙන්ට් එකක් හදනවා. ඒතකොට ඒ සෙන්ට් එකෙන් තමයි මේ මිනිස්සුන්ට අවශ්‍ය කරන දේවල් අරගෙන කරලා දෙන්නේ. ඒ වගේ ක්‍රමවේදයක් හදන්න ඕන. මොකද බත් පැකට් 500ක් අරගෙන දැන් බත් පැකට් 500ක් උදේ කෑම එක හදලා බත් පැකට් 500ක් අරගෙන යනවා කිලෝමීටර් 150ක් විතර. යනකොට ඒ කෑම කණ්ඩත් බෑ මිනිස්සුන්ට. අනිවාර්යයෙන්. හරි ඒ කෑම පිළුම් වෙලා එහෙම ගොඩක් ඉතින් එතකොට ඒ කෑමක් ගන්න මිනිස්සු අරමසර බලනවා පිළුම් කෑම ගෙනත් දෙනවා කියලා. මේ බාන්නර මේකේ අර හරි සිස්ටම් එකක් නැති වුනහම තියෙන මේ ප්‍රශ්න මෙතනදී. අනිත් ඒ විදිහට හැබැයි පොඩි හොඳ දෙයක් වුණා මම එක තැනක දැක්ක හරි පිළිවෙලයි හිතන වැඩ ටික වුණා. විජේරාමේ සෙලාන් බැංකුව ගාව කොමියුනිටි කිචන් කියලා එකක් කරා. ඒක හරි ට්‍රාන්ස්පේරන්ට්ලි හරි පිළිසිඳුව හරියට ඒ වැඩේ වුණා. එතන වගේ එහෙම තමයි ඒකයි මම කියන්නේ හැමෝම නෙමෙයි. හොඳ කොල්ලෝ ටිකක් බහැලා වැඩ කරා ඒවත් අපි අස්තකින් දැක්කා. එහෙම ඇත්තටම ගොඩක් තැන් තිබුණා ගොඩක් අය කරාලා හිරු පබ්ලිසිටි එකක් නැතුව හරි පිළිවෙලට ගිහලා වැඩ කරා. පබ්ලිසිටි ගන්න ගිය කට්ටිය තමයි ගොඩක් තැන්වල අනාගත්තේ. බොරු ෂෝ මොකද ඒ කට්ටියට වැඩි වුමනාව තිබ්බර ගම් වතුර දාන දැලා දෙනව නෙමෙයි. එක්ක තමුන්ගේ ෆෑන් බේස් එක වැඩි කරගන්න. කීයක් හරි සහක්කුඩ දාගන්නත් කීයක් හරි සහක්කුඩ දාගන්න. ඒ වගේ මේ කරපු ගොඩක් අය හිටියා. කීප දෙනෙක්ම හිටියා. ගොඩක් අය හිටියා. හරිනම් මං කියන්නේ මේ වගේ ඒ වගේ දෙයක් වුණාම ගවර්න්මන්ට් එකෙන් මම ඔඩිට් එකක් කරන්න ඕනේ. ඔය පස්සේ ෆලෝ එකක් දාලා ඔව් ඒක කරපු සෙට් එක. ඔයාට මතකද මේ ජනාධිපතිවරයාට කලින් ජනාධිපතිවරයා ඉන්නකොට හැදුවා ඔය රණවිරුවන්ට ෆන්ඩ් එකක් හැදුවා. අපි වෙනුවෙන් අපි. එතකොට ඒ රණවිරුවන්ට ඒ ෆන්ඩ් එකේ එක ෆන්ඩ් එකක්නේ. ඒක ලස්සන වැඩක් හැබැයි ඒක ෆන්ඩ් එකක්. එතකොට ඒකෙන් කිව්වේ නෑ මේ අර අහවල් තැන රණවිරුවෝ ඉන්නවා. අහවල් තැන මේ ආබාධ රණවිරුවෝ ඉන්නවා. ඒ කටේ උදව් කරන වහල සෙවිලි කරන උදව් කරන. එහෙම කරේ නෑ. ෆන්ඩ් එකක් හදලා තමුන්ට පුළුවන් විදියට මේකට මුදලින් ආධාර කරන්න ඕන මොකද්ද කියන කාණ්ඩුව කරන්න. ඔව්. ඒක හරි හොඳ ක්‍රමයක්. ඔව් හොඳ ට්‍රාන්ස්පේරන්ට් එක. හරි ට්‍රාන්ස්පේරන්ට්. එතකොට ඒ එකතු වෙන ෆන්ඩ්ස් වලින් රජය දන්නවා කාටද මේ මුදල් වලින් කාටද යම් දෙයක් කළ යුත්තේ. හොඳ ඒ අවශ්‍යතාවයට දෙයක් කරනවා. ඉතින් මම හිතන්නේ ඇත්තටම මේකෙත් ඒකයි කරන්න තිබුණේ. මොකද ගොඩක් අයට උවමනාව තිබුණා බඩු බාහිර ආදී ගෙල්ල දෙනවට වැඩිය ලහිරු ලේසිම දේ හරි මම මෙන්න මුදල පරිත්‍යාග කරනවා. ඔව්. එතකොට රජයේ මැදිහත් වෙලා නම් ඒ ෆන්ඩ් එක කරන්නේ එතකොට ජනතාව බය නැතුව මුදල් දෙනවා. ගවර්න්මන්ට් එකෙන් මිසයිත් එහෙම එකක් දුන්නා. මැද හැබැයි ඒක පරක්කු කරලා කරේ වැඩි. ඒක වේලාසන උනේ නැහැ. ඔව්. ඔයා කෙනක මම දන්නේ එහෙම කරාද? දුන්නා. account number එකක් දීලා ඒක දුන්නා. ඒක දන්නේ නැහැ කියන්නේ ඒක මාකට් මේක වැඩි වෙලා නැහනේ. ඒතර ඒ රජයක් මං හිතන්නේ මේ අපි මේ ගවර්න්මන්ට් එකේ පොඩි සමහර අවුල් දිනන මිසයි අපි හොඳ වැඩක් තියෙනවා අපි නැත්තේ නෑ විවේචනය කරලා යුතු දේ විවේචනය කරන්න එපා. අපි ඒගොල්ලන්ට කඩ යන්නෙත් නෑ. අපිට ඒගොල්ලන්ගෙන් ඇති වැඩකුත් නෑ. එතකොට මේගොල්ලන්ගේ සමහරක් අර තැන් තියෙනවා මිසදිත් මේ අපි උදාහරණයක් විදිහට ගත්තොත් අර මේකේ ඇතුලේ නිකන් මාකටිං පාර්ට් එකක් වෙන්නේ නැහැ ගවර්න්මන්ට් එකේ මෙහෙම වැඩක් කරනවා මිනිස්සු දැනුවත් වීමක් නැහැ මිසයි. පැහැදිලිවම. ඒකට හේතුව මොකද මිසයි හිතන්නේ? ඒක ගැටලුව තේ එකක් දැන් ඇත්තටම දැන් මෙතනදී විපක්ෂ දේශපාලඥයෝ කියන දේ තමයි මේ රජයට පළපුරුද්දක් නැහැ මේ වගේ ව්‍යසනයකට මුහුණ දෙන්න කියන එක.
මේ වගේ ව්‍යසනයකට මුහුණ දෙන්න මහ ලොකු පළපුරුද්දක් අවශ්‍යත් නෑ ලහිරු. ඔව්. මේ ව්‍යසන කියන ඒවා අපි හැමෝම අපේ ජීවිත කාලය තුළ අපි භුක්ති විඳලා අපි මේවා විඳවලා තියෙනවානේ. මේ ව්‍යසන වලට කොහොමද මුහුණ දෙන්නේ කියන එක අපි මේ ක්ලාස් ගිහලා කරගන්න ඕන දෙයක් නෙමෙයි. අනිත් ව්‍යසන මේ 25ක් විතර ගියාට පස්සේ කොහොමත් පුරුදු වෙනවා. ඔව්. අර ජපාන් වල වගේ. ඒ වගේ මෙතනදී අපි කියමු දැන් යම් කිසි අනතුරු ඇඟවීමක් කලින් කරාද නැද්ද? මොකද අනතුරු ඇඟවීම කරා කියලා අපේ මිනිස්සු එමය ඉන්න තැන් වලින් යන්නේ නැහැ ලහිරු. ඔව්. දැන් දැනුත් යන්නේ නැහනේ. නෑනේ යන්නේ කොහෙද? පළවෙනි තට්ටුවේ වතුර යට වෙලා දෙවෙනි තට්ටුවට ලයින් යන්නේ නැතුව. ඔව් අනිවාර්යයෙන්. හරි ඒ වගේ මේ ප්‍රශ්න තියෙනවානේ. ඒතකොට රජයකට විතරක් මේ මොකද මේ වගේ ලොකු දෙයක් සිද්ධ වුණාම වෙන අඩුපාඩු වැඩි. පැහැදිලිවම අඩුපාඩු වැඩි. කමියුනිකේෂන් බිඳ වැටුණා. අනිවාර්යයෙන්. කමියුනිකේෂන් වැඩ කරේ නෑනේ. අපි මෙහි අපිට ප්‍රශ්නයක් වුණේ නෑ. නමුත් අපි බිස්නස් කරද්දී අපිටත් ප්‍රශ්නයක් නේ. අනිවාර්යයෙන්ම. අපි සෑහෙන පාඩුවක් වුණා. ඉතින් ඒවා අපිටත් බලපෑවා. නමුත් මම කියන්නේ සාපේක්ෂව ගත්තොත් මේ අපිට මේකට මූණ දෙන්නම වෙනවා නේ මිසයි මේ වගේ මොන දෙන්න වෙනවා. ඉතින් මේවට මේ සිස්ටම් ඒක රටක් දියුණු වෙන්න ලහිරු හරිම වැදගත් වෙනවා. රට දියුණු කරන්න සිස්ටම් තියෙන්න ඕන. මේ වගේ ප්‍රශ්න වුණාමත් සිස්ටම් තියෙන්න ඕන. මේට වැඩි කලකෝලාලාවමත් ඒවා නතර කරන්න මොකක්ද කියන සිස්ටම් තියෙන්න ඕන. පොඩි නිකන් ගවර්න්මන්ට් එකේ පොඩි ඊගෝ සීන් එකක් තියෙනවා වගේ එහෙම තේරෙන්නේ නැද්ද? දැන් උතන මේකනේ දැන් ඔය අර මමයි ඒක සමහර අය ඉන්නවද මමයි රජා ඒක සමහර මම දැක්ක ඔය සමහර තැන් වල කෑම ගිහිල්ලා වෙන අයට බෙදන්න දෙන්නේ නැහැ. ඒ මිනිස්සු කියන්නේ අපි තමයි බෙදන්න ඕන අපිට කෑම ටික දෙන්න. අපි තමයි ගිහිල්ලා බෙදන්න ඕන කියන එක. ඒ වගේ මන්ද මානසිකත්වයේ තියෙන මිනිස්සුත් මේ වගේ ප්‍රශ්න වලදී එනවා. නමුත් මම කියන්නේ මෙතෙන්දී රජයේ මීට වැඩිය ඒ කියන්නේ රජයේ දැන් ඔයාලට ඔය ඊගෝ එකක් තියෙනවද මේ ආණ්ඩුවේ උදවිය කෙනෙකුට එන්න හිතෙන දේ තමයි. මොකද එයාලා විතරක් මැදිහත් වෙලා යම් දේවල් කරන්න ගියා. අපි දැන් මේ වගේ දෙයකදී අපේ රටේ ගොඩක් අය ඉන්නවා පිටරටවල ජීවත් වෙන. ඉතින් එහෙ ඉඳන් පිටරටවල ඉඳලා ලහිරු ඇපල් ගෝණි දෙකක් තුනක් බොම්බයි ලෝණු ගෝණි දෙක තුනක් එවන්න බෑනේ. ඒකට ගන්න පුළුවන් දේ මොකද්ද? ෂණිකව මුදල් ට්‍රාන්ස්ෆර් කරන එක. ෂණික මුදල් ට්‍රාන්ස්ෆර් කරනවා. එතකොට මේ වෙලාවේදී ආණ්ඩුව කළ යුතුව තිබුණ ප්‍රධාන දෙයක් තමයි ඒක. විදේශ රටවල ඉන්න ලංකාවයට මෙන්න ව්‍යසනයක් වුණා. මේක වුණා කරුණාකර තමුන්ට කරන්න දෙන්න පුළුවන් දායකත්වයේ මූල්‍යමය දායකත්වයේ දෙන්න කියන එක. මොකද එතකොට ඒක සෑහෙන දෙයක් වෙන්න තිබුණා. මොකද ලංකාවේ මේ ප්‍රශ්නෙට මෝල්ඩිව්ස් වල මිලියන 140 250 එකතු කරලා තිබ්බා මේ දවසෙන් දෙකෙන්. ඔව් අනිවාර්යයෙන්. ඒක දායකත්වය මම හිතන්නේ මේ වගේ මැද පෙරදිග රටවල් වල එහෙම නැත්නම් ඇමරිකාව UK ඕස්ට්‍රේලියා නිව්සීලන්ත ඒ රටවල් වල හැමෝම එහෙම එකතු වෙලා ෆන්ඩයක් හදලා මුදල් එකතු කරා නම් ලොකු මුදල් ප්‍රමාණයක් එනවා. එහෙම කීප දෙනෙක් කරා. එහෙම කරා අපි වැඩ කරා. හොඳ මිනිස්සු හිටියා. ඒ අතරේ මගෝඩියෝ වැඩි. කට්ටයෝ වැඩි. ඒක තමයි උනේ. දැන් අනිත් එක දැන් මං හිතන්නේ දැන් අනිත් ගවර්න්මන්ට් එක පැත්තෙනුත් නේ මිසයි ගත්ත තීරණ හොඳයිනේ. ලක්ෂ 50ක් දෙනවා. මං දැක්ක 50කුත් එහෙම දෙන්න පුළුවන්. ඔය ගෙවල් සුද්ධ කරගන්නත් එහෙම සල්ලි මං දැක්ක දෙනවා. ඒ අපේ මේ වගේ ඉතින් අමාරුවෙන් දුවන රටක ඔය වගේ එකක් කරන එකත් හොඳ දෙයක් නේ. ඔව් ආපදාවල් කියන දේවල් ඕන රටකට එනවා ලහිරු. ආපදාවල් වෙන්නේ නැති රටවල් නැහැ. අපි උදාහරණයක් ගත්තොත් ඇමරිකාව ලෝකේ තියෙන බලවත්ම රට. නමුත් ඇමරිකාවට තියෙන මේ ලොකුම ගැටලුව පාලනය කරන්න බැරි ලොකුම ගැටලුව මොකද්ද? මේ ඉමිග්‍රන්ට්ස් රටට එන එකවත් ත්‍රස්තවාදී ප්‍රශ්නයක්වත් එහෙම නැත්නම් ඒලියන්ස්ලා ඒ රටට එනවකත් ඒක නෙමෙයි. ඇමරිකාවට තියෙන ලොකුම ප්‍රශ්නය වෙලා වාර්ෂික අවුරුද්දක් පාසා ඒ රටේ ඇතිරෙන ලැබ්ගිනි වයිල්ඩ් ෆයර් ඒවා නතර කරන්න බෑ. එක දිගට ඇවිලීගෙන යනවා. එක දිගට දැන් මේ අවුරුද්දේ තමයි ඇමරිකාවේ ඒක වර්ස්ට්ම දරුණුම මේක තිබුණේ. ෂණිකව ගෙවල් දොරවල් මිනිස්සු අලු වෙලා යනවා. ඒක නතර කරන්න බෑ. ඒතකොට ඒ වගේ රටවල තත්ත්වය ඒකේ. ජපාන වගේ රටක් ගත්තොත් තියෙන ලොකුම ගැටලුව මොකද්ද? භූමිකම්ප ඇතිවීම. සුනාමි. අපි ඉන්දියාව බලවතර ඉන්දියාවේ තියෙන ලොකුම ප්‍රශ්න වෙලා මේ ගංගා නදියේ ගලනවා. ඒක නතර කරන්න බෑ. ඒක එන සාමාන්‍ය පොදු කාරණයක්. පොදු මේ නැචරල් ඩිසාස්ටර්ස් කියන ඒවා ඒ කියන්නේ මේක හරි සරලව අපිට ස්වභාධර්මයට උඩින් යා නොහැක. අපි මොන දේ කරත් අපි ඉන්න ස්වභාධර්මයෙන් පල්ලෙහා අපි ඉන්නේ. කැනඩා වගේ රටක් ගත්තොත් ලොකුම ගැටලුව මොකද්ද? ඒ සීතල දේශගුණේ මොකුත්ම කරන්න බෑ.
මොකුත්ම කරන්න බෑ. ඒතොර ඒ ස්වභාව ධර්මය කියන මේ නැචරල් ඩිසාස්ටර් කියන එක ඕන රටක වෙනවා. දැන් මේ නැචරල් ඩිසාස්ටර් මැනේජ් කරන්නේ කොහොමද? නැචරල් ඩිසාස්ටර් එකෙන් ගහක් ගලක් කඩාගෙන වැටෙන එක නෙමෙයිනේ ප්‍රශ්නේ. මේකේ මනුස්සයාට වෙන හානියනේ. හානිය අවම කරගන්න. මේ හානිය අවම කර ගැනීම. එතන හානිය අවම කර ගැනීම සහ ෂණිකව ජන ජීවිතයේ යථා තත්ත්වයට නැවත පත්වීම. දැන් මේක බලන්න ඒක නොකරුවාම තමුන්ගේ ගෙවල් දොරවල් ඔක්කොම විනාශ වෙලා ඉවරයි. ඔව්. එතකොට තමුන්ගේ ජීවිත හානි වෙලා. එතකොට ඉන්න තැනක් නැහැ. කරන්න රස්සාවක් නැහැ. දැන් උදාහරණයකට දැන් ගත්තාම රේල්වේ ට්‍රැක්ස් ගොඩක් ඩැමේජ් වෙලා. එතකොට මේ දෙසැම්බර් සීසන් එක අපේ ටුවරිසම් කියන එක ගොඩක් බලාපොරොත්තු තියාගෙන හිටියා දෙසැම්බර් මාසේ. ගොඩක් ටූරිස්ට් ලංකාවට එන්න හිටියා. ඒ ටූරිස්ට්ලා වැඩි හරියක් යන්නත් හිටියේ කොහෙද? ඇල්ල. බලන්න ඇල්ල ගිහිල්ලා එන. අද නෑ. එතකොට ඒ ඔක්කොම කැන්සල් වෙලා. හෙට යන්න තිබ්බ ඔක්කොම කැන්සල් වෙලා. නුවරඑළිය හෙටම දැන් අපේ ලංකාවේ ඈත් නුවරඑළියට යන්න බෑ දැන් මේ දෙසැම්බර් මාසේ මේ සීසන් එකත් එක්ක. යන්න බයක් ඇත්තටම එනවනේ. ඒතකොට බලන්න ඒතකොට කොච්චර දරුණු පාරක් වදිනවද කියලා ආර්ථිකයට. අපේ රටට මේ වෙලාවේ අපි ගොඩ යන්න තියෙන හොඳම දේ තමයි ටුවරිසම් කියන එක. ඔව් ඒක පොඩක් උඩට ආවා විතරයි. හොඳට ආවා උඩට. ඒක හොඳට ආවා. නමුත් දැන් ඒක ගොඩක් කඩාගෙන වටන පල්ලෙහාට. මේ පාර බ්‍රේක් කඩාගෙන වැටෙනවා. එතකොට ප්‍රශ්නේ ඉන්නේ මොකද්ද? ප්‍රශ්නේ ඉන්නේ ලහිරු ගම් වතුරෙන් හානි වුණ පුද්ගලයාට විතරද? නෑනේ. අනේ ගම් වතුරෙන් ඒ ගෙවල් දොරල් නැති වුණා ජීවිත නැති වුණා. නමුත් බලන්න වක්‍රාකාරව අනිත් ටුවරිසම් සෙක්ටර් එකට වැදුන පාර. නේ? එතකොට රජයේ ගොඩ දාන්න ඕන එක පැත්තක්ද? අනිවාර්යයෙන්. නේ? රජයේ ගොඩ දාන්න තියෙනවා විශාල වැඩ කොටසක් කරන්න. කීපයක් බලන්න ඕනේ. කීපයක් තියෙනවා. ඉස්කෝල වහලා. සමහර පැතිවල ඉස්කෝල නැහැ. ඒ ලෙවල්ස් නැවතුණා හැමම මේ එක්සෑම් එක. ඒ ලෙවල්ස් නැවතුණා. ඉතින් ආපහු ඉස්කෝලයක් යන්න ඉස්කෝලකට යන්න ළමයෙකුට ඉස්කෝලයක් නැහැ එතන. ඒතර ඒ වෙනකම් මොකද කරන්නේ? ඔව් අනිවාර්යයෙන්. ඒ ළමයි වෙන මම ළඟපාතක තියෙන තව ස්කූල් එකකට අනුයුක්ත කරන්න ඕන. ඒතර හැමෝටම පුළුවන් ද ඒ දුර යන්න? ඒ ට්‍රාන්ස්පෝර්ට් කොස්ට් එක ගන්න පුළුවන්ද? ඒතර මාස 6ක විතර ඉස්කෝලයක් නැතුව ඉන්නවා. ඔව් ඕකට හොඳම එක තමයි ඕල්රෙඩි ඕවා මග දැනගත්තට පස්සේ ඒක ඕක නොවෙන්නත් පුළුවන් එන්නත් පුළුවන්නේ. ඔව්. ඒ හුලඟත් එක්ක නිමිෂ ඕක තීරණය වෙන්නේ නෝද නැද්ද කියන එක. ඕක කලින්ම දැන් අපිට තේරුණොත් එහෙම මාසෙකට විතර කලින් එහෙම දැනගන්න පුළුවන් නේද? මෙහෙමයි දැන් ඔය කාලගුණ අනාවැකි කරනවානේ වෙන රටවල දැන් ඉස්සර වගේ නෙමෙයි ලහිරු. ඒ රටවල් අතරේ කාලගුණ අනාවැකි වගේ නැත්නම් එහෙම නැත්නම් ත්‍රස්තවාදී ගැටලු සම්බන්ධව ලෙඩ රෝග සම්බන්ධව අර කමියුනිකේෂන් එකක් වෙනවා. ඉතින් දැන් මේකෙත් කතාවක් කියනවනේ ඉන්දියාව වලින් මේක දැනුම් දීලා තියෙනවා මේකට ප්‍රිකෝෂන්ස් ගන්න තිබ්බා එහෙම කියන එක. ඉතින් මමත් හිතනවා අපි දැන් අපි ගමු අපේ කලගුණ දෙපාර්තමේන්තුව කියලා. ඉතින් මේ වගේ එකක් කල්තිය අඳුරගන්න මෙහෙම ප්‍රශ්නයක් වෙන්න පුළුවන් කියන එක අඳුරගන්න බැරි නම් එන ඒ කලගුණ දෙපාර්තමේන්තුව වැඩක් නැහැ. මොකද මේක ෂණිකව ආපු එකක් නෙමෙයි. මේක තව වෙන රටවල් පහු කරගෙන මේ ඒවටත් වෙලා වෙලා එතකොට මේක උඩ කොටසේ මේ විපර්යාසය වෙන එක මේ දේවල් කලින් නොටිෆයි වෙනවනේ. අපි කියමු 100%ක්ම නොවෙන්න පුළුවන්. නමුත් උදාහරණයකට දැන් අර කියන දේ මමත් පිළිගන්නවා. දැන් එතකොට මෙහෙම ලොකු වැස්සක් එනවා කියලා ප්‍රෙඩික්ට් කරාම එතකොට ලහිරුවේ රෙසර්වයිස් තියෙනවනේ අපි කියමු කොත්මලේ රන්දෙනගල වික්ටෝරියා වගේ මේවා තියෙනවනේ ජලාශ තියෙනවනේ. ඒ වගේ වතුර මට්ටම අඩු කරනවා. හොඳ එකපාර අඩු කරන්නේ කෙලවලා යන්න වගේ. වතුර මට්ටම අඩු කරනවා දවසෙන් දවස අඩු වෙනවා. ගංගා වලට මුදා හරිනවා. එතකොට අර ඒ රෙසර්වයිස් වල වතුර මට්ටම ගොඩක් පල්ලෙහා තියෙන්නේ. ඒතර ලොකු වැස්සක ලොකු ධාරිතාවයක් අරකට එකතු කරගන්න පුළුවන්. ඒ කෙලිම ගංගාවලට එන්නේ නැහැ. නැත්නම් දැන් මේකේ උනේ මොකද්ද? මෙහෙම ලොකු වැස්සක් ආවා. අරව පිරුණා. ඒ පිරුණ ගමන් අර ගේට්ස් ටික ඇරියා. ඉතින් ඒක ඕන මනුස්සයෙකුට කරන්න පුළුවන්. ඒක පොඩ්ඩක් දැන් මේ පාරවත් මේ රජෙන් සිස්ටම් එක හැදුවත් හරිනේ. දුවත් හොඳයි. මොකද දැන් ඔය හැම තැනකම ඉන්නවනේ. ඔයකට වගකීම් තුනේ අයදාරි. වගකීම් මං කියන්නේ උන්ට දඩ ගහන්න ඕනේ. එතකොට හරි අවුලක් වෙන්නේ නැහැ. දැන් මෙතන
අපි අනිවාර්යයෙන්ම දැන් මේවා පරීක්ෂා කරලා යම් තැනක මොකක් හරි අඩුපාඩුවක් වුණ මොකද නැති වුණේ අහිංසක මිනිස්සුන්ගේ ජීවිත 400කට වැඩිනේ. සමග 10කට කිට්ටු නැති වෙලා තියෙනවානේ ඒ මිනිස්සු මැරලා සමහරව තියෙනවා. තාම හොයන්නේ. තාමත් හොයාගන්න බැරි වෙලා තියෙනවා. right? ගෙවල් පිටින් පවුල් පිටින් ගෙදර හිටියද නැද්ද කියලා දන්නෙත් නැහැ. අනිත් එක අපි කතා කරන්න අමාතක මොන එකක් තමයි මේකින් වුණ මේ පරිසර හානි සත්තු එහෙම සෑහෙන ගොඩක් මරනවා බල්ලෝ පූසෝ ඔය කැලවල් වල ඉන්න සත්තු එහෙම සෑහෙන්න මේ එදුනා හැබැයි සමහරක් මේ කට්ටිය ඒකට සෑහෙන්න බැහැලා වැඩ කරලා තිබ්බා සත්තු බේරගන්න එහෙම ගියපු කීප දෙනෙක් හිටියා හැබැයි ඉතින් සාපේක්ෂව කලින් වතාවල් වලට වඩා මං හිතන්නේ මේ වතාවේ සත්තු වෙනුවෙන් පෙනී හිටිය හරීම කීප දෙනෙක්. ඔව් මොකද මේ මිනිස්සුන්ට ඊට වැඩි ප්‍රශ්නාවන් ලයි. ඔව් ඒක දැන් මිනිස්සුන්ට ඊට වැඩි ප්‍රශ්නාවන් මොකද මිනිස්සුන්ට ඒ ඉන්න තැනකට යන්න ක්‍රමවේදයක් නැහැ. දැන් සමහර ඉතින් මට සමහර තැන්වල දැන් ඇති වුණ මේ මට ඇති වුණ ගැටලුව තමයි උදාහරණයකට අපි ගත්තොත් නුවරඑළිය ගත්තොත්. එහෙම නැත්නම් ඇල්ල ප්‍රදේශය ගත්තොත්, බණ්ඩාරල පැත්ත ගත්තොත්, නුවර ගත්තොත් ගොඩක් කඳු ආශ්‍රිතව කඳුවල හොටෙල්ස් හදලා ගෙවල් හදලා තියෙනවා. ඒතර ළඟ ගෙවල් ඒවම හදලා තියෙනවා. සමායන. නමුත් මේ ප්‍රශ්නේදී ඔව් ඒ තැන් නාය ගියේ නැහැ. ඒ solid construction හරි මොන හරි හේතුවක් නිසා ඒ තැන් නාය ගියේ නැහැ. නාය ගියේ ගම්නේ. මලාට නාය යන්නේ නැති. බලන්න මලාට නාය යන්න නැති තැන්. අනවසර ඉදිකිරීම නැති තැන්. ඒ මේ ගස් කොළන් හොඳට තියෙන තැන් පොළොව එහෙම මේවා වෙන්නේ නැති. ඒතර අපි මේක දැකපු සමහර තැන් නාය ගිලා තියෙන තැන් ලහිරු මේ පිටිසර ගම්. ඔව් හොඳද පිටිසර ගම් මට හිතාගන්න බැරි ඇයි එහෙම වෙන්නේ කියන එක මේක කියන්නේ සබා ධර්මයේ වෙන මොකක් හරි ප්‍රශ්න නැද්ද කියන එක. අයියේ මිසයි දකින්න විදියට මොකක්ද එහෙම වෙන්නේ? නැත්නම් දැන් අපි බලන්න දැන් මේ සාමාන්‍ය දේ අපි මේ නාගරික පරිසරයේ ජීවත් වෙනකොට ලහිරෝ අපි දන්නවා අපි සුළු පොඩි බිම් කොටස් වල අපි ඉන්නේ. ඔව්. එක මේ ගෙදර මේ ව්‍යාපාර ස්ථාන එහෙම තව එකට අනුබද්ධයි. ඒතර ඒ අනුබද්ධ පුද්ගලයා තාප්පේ මේ තාප්පෙත් එක්ක ලං කර ගැහුව කියලා ප්‍රශ්නයක් නැහැ. අපි ඒ හැමෝම දන්නවා එහෙම තමයි එතන මේ ඉන්නේ කියන එක. නමුත් අපි මේ පැත්තේ අපි ගම්මාන පැති වලට ගියාම සබර්බ්ස් ඒරියාස් වලට ගියාම සාමාන්‍යයෙන් ඒ ගම්වල ඉන්න අයගේ ලෑන්ඩ් ප්‍රමාණය වැඩි. අක්කර එකමාර දෙක තුන ඉන්නවා. නමුත් හරි අමාරුයි අඟලක්වත් පාරකට ගන්න. ඔව්. දැන් අපි ඔය අධිවේග මාර්ගයම හදනකොට ආණ්ඩුවට ඉඩම්මත්පත් කරගන්න ඔයා දන්නවද කොච්චර මහන්සි වෙනවද කියලා. ලීගල් ෆැක්ටර්ස් සමහර මිනිස්සු ඉන්නවා දෙන්නෙම නැහැ. සමහර අපි කියමු අක්කරයක ඉඩක් තියෙනවා. පොඩි අතෙන්ට මේ පර්චස් භාගයක් අත යන්නේ නමුත් දෙන්නේ නැහැ. ඒ තණ්හාව නිසා ඉතින් ඒ වගේ දේවල් එන්නේ නේ. දෙන්නේ නැහැ. ඉතින් දැන් ওই නායකීය පැතිවල මේ අක්කර ගණන් ඉඩම් මුන් දීලා නැහැ පොඩි කෑල්ලක් මේක හදන්න. සමහර කියන්න බෑ. නේ සමහර කියන්නේ මේවා කර්මානුරූපී වෙන දේවලුත් තියෙනවනේ ලහිරු. අනිවාර්යෙන්. දැන් ඇයි ඒ කියන්නේ එහෙම වෙන්න මොකද්ද හේතුව? මේ නායන ප්‍රශ්න මේවා තිබ්බේ වැඩිපුරම කඳුකර පැත්තේ තිබුණේ ඔය අපි ගත්තොත් හපුතලේ පැත්ත වගේ ගත්තොත් ගොඩාක් ඩිවෙලොප්මන්ට්ස් කරලා තිනවා කන්ස්ට්‍රක්ෂන් කරලා තිනවා හොටෙල් සෙක්ටර් එකේ. ඔව්. ඒතර ඒ බලනකොටම බයතන මේ කොයි වෙලාවකට කඩාගෙන යයිද කියලා. එහෙම වෙන්නේ නැහැ. ඒව හරි ප්‍රමිතියට හදලා. හරි ප්‍රමිතියට හදලා හරි මොකක් හරි ඒ හෝටල් වලින් ඒ පැත්තේ ඉන්න මිනිස්සු සේවයක් වෙනවා. ඒ මිනිස්සුන්ගේ ඉකොනොමි එකට වෙනවා. ඒ වගේ ගොඩක් දේවල් වෙනවානේ. ඔය අනවසර ඉදිකිරීම වෙන්නෙත් ඔය ගවර්න්මන්ට් එකේ ඉන්නේ. ඕක කොහොමත් නගර සභාවෙ ඉන්නේ ඇප්‍රූව් එක ගන්න ඕනේ ගියක් හදද්දි. මුන් ජරාවක් දුන්න ගමන් ඒක මේව කළා දානවා. ඇප්‍රූව් කරනවා. මෙහෙමනේ ලහිරු දැන් මේ අපේ රටේ මිනිස්සුන්ගේ මෙහෙම අපේ රටේ මිනිස්සුන්ගේ තියෙනවානේ මෙහෙම ආකල්පයක්. තමුන්ට කෙලවෙන්නේ නැතුව වටේම සෙට් එකට කෙලවුණත් කමන්නේ. ඔව්. බෑනකො තමුන්ගේ ගෙදර ඉඳන් තාපෙන් එහා පැත්තේට විසි කරනවා කුණු ටික. නේ? පාරයිනේ කුණු ටික තියලා යනවා. ඉතින් ඒ වගේ අපේ අර තියෙන ප්‍රශ්නයක් තියෙන අපේ මිනිස්සුන්ගේ. අපේ මිනිස්සු මිසදිත් අර ඒකේ කාරණා කෙලින්ම කියනවා නම් ඇවිල්ලා මේ ඌ දන්නේ අනිත් ඌට ඕනේ ඌට කෙලවෙන්නේ නැතුව අනිත් උන්ට කෙලවුණාට අවුලක් නැහැ කියලා. හැබැයි එයා දන්නේ අර ටිකට කෙලවෙනකොට එයාටත් නිකම්ම කෙලවෙනවා. හරි සරලයි. දන්නවද? ඒකනේ මේ ගොඩක් මේ පාර උණ තත්වයකනේ. තමුන්ගේ තාප්පය ඇතුලේ තමුන්ගේ ලෝකේ කියලා ඉන්නවා.
දැන් ඉතින් නමුත් උනද අන්තිමට මේ සියලුම දේ නැති වුණාට පස්සේ දැන් මොකද දැන් වෙන රටවල් වල වගේ දියුණු රටවල් වගේ අපි මේ හැම ප්‍රොපර්ටි එකක්ම ඉන්ෂුවර් කරලා නැහැ. රක්ෂණය කරලා නැහැ. සමහර වාහන වලහිරු third party insurance තියෙන්නේ. අනිවාර්යයෙන්. හොඳ ඒ මිනිස්සු ඒ නැති වුණ එක නැති වුණාම තමයි. එතන අපි කොච්චර සමහර අපි දැන් ස්පෙෂලි වා ගන්නකෝ මේ අපි මේ වයින් කරමුකෝ ගෙවල් දොරවල් මේ වයින් කරමු සමහරවිට තමුන්ගේ තිබ්බ එකම සර්ටිෆිකේට්ස් වෙන්න පුළුවන්. ඒවා හරි අමාරුයි ඊට පස්සේ ඒවා මේ හොයාගන්න. තේරෙනවද? ඔව් ජොබ් එකකටත් යන්න අමාරුයි. බේකරත් යන්න අමාරුයි. මොකද තව ටික කාලයක් ගියාම මෙහෙම ප්‍රශ්න විසඳක් වුණා කියලා අමතකයිනේ. ඒතර කොතෙන්ට හරි ගිහිල්ලා කිව්වොත් මගේ මේ ගම් වතුරෙන් මේක මගේ මේ සර්ටිෆිකේට්ස් එක කියලා මිනිස්සු ඒව ගණන් ගන්න නෑ මම කියන්නේ නිමිසයි දැන් ගම් වතුර ওই විදිහට එන පැති තියෙනවනේ. ඒගොල්ලන් දැන් දැනුවත් වෙලා ඒක මොකක් හරි ඒගොල්ලන් තමන්ගේ බඩු ටික හරි මේ පාර ආයි තව එකක් ওই වගේ එකක් වෙන්න කලින් ඒක ප්‍රොටෙක්ට් කරගන්න විදියක් හදාගෙන තියාගන්න ඕනේ. ඔව් ගොඩක්ම මෙහෙමයි. දැන් ගොඩ අපි ගත්තොත් ඔය නාය ගිය වගේ තැන් යන්නේ නැහැ නේ ලහිරු. ඔව්. මන්නේ දැන් සමහර ස්ථාන නාය ගිහලා තිබ්බ දැන් නුවර මහනුවර ප්‍රදේශ විතරක් නායයන් 320ක් හෝ 340ක් තිබිලා තියෙනවා. ඒතර කවදාවත් නායයයි කියලා ලෑන්ඩ් ස්ලයිඩ්ස් එහෙම ඉන්ඩිකේෂන් එකක් තිබුණු තැන් නෙමෙයි. හොඳද? ඒතර ඒව ඉතින් කරන්න දෙයක් නැහැ. ඒ කරුමේ තමයි. හොඳද? ඒව කරන්න දෙයක්. නමුත් අපිට පාලනය කරන්න පුළුවන් තැන් මොකද? මේ ගංගාවල් දෙපැත්තේ ගංගා ඉන්ටර්වල ඉන්න එක. ඔව්. ඒව අපිට අයින් කරන්න පුළුවන් නේ. ඒතකොට ඒ මිනිස්සුන්ට වෙන යන්න ඉඩම් නැත්තම් ඉඩම් මෙව එකක් නැත්තම් රජයට පුළුවන් වෙන්න රජය කරලා තියෙනවා පුළුවන් වෙන්න ඕන රජයට අයිති ඉඩකඩම් වැඩි කිසිම ප්‍රයෝජනයක් ගන්න නැති. ඔව්. හරි ඕන තරම් තියෙනවා. ඒතකොට මේ මිනිස්සු ඒ වගේ තැන්වල පදිංචි කරවලා හරි මේ මිනිස්සුන්ගේ ජීවන මාර්ගයක් හදලා ජීවනෝපායක් හදලා දීලා මේ නැවතත් මෙවැනි දේවල් නොවෙන්න. අනිවාර්යයෙන්. මේක වෙන එක නතර කරන්න බෑ. මේක ඊළඟ අවුරුද්දෙත් වෙනවම තමයි. මිසදිත් එහෙනම් අපි අද මේ පොඩ්කාස්ට් එකත් මෙතන ඉවර කරමු. සෑහෙන වෙලාවක් මේ ආපදා සත්‍ය ගැන කතා කරා. මේ ආයි ඉතින් අපිට කියන්න තියෙන්නේ හොරගම් කරන්න එපා. මේ වගේ එකක්. ආපදා වෙනාම හොරගම් කරන්න එපානේ. පොඩක් වැඩේ හරියට පිළිවෙලට කරන්න උදව් නොකර ඉන්නත් එපා කියන එක අපි මතක් ගන්නවා. නේ මිසදිත් ඒ උදව්වක් කරන්න ඕනේ අනිත් එක. අපි එහෙනම් අදට ගිහින් එන්න. ඕගොල්ලන්ට ජය වේවා. අපේ මේ වීඩියෝ බලන ඔයා තව කෙනෙක්ට බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. අපේ ෂෝට්ස් තියෙනවා TikTok ඊට පස්සේ YouTube වල ඊට පස්සේ Facebook වල ඒවත් ෂෙයා කරන්න අපිට සපෝට් එකක් දෙන්න. දිගටම අපිත් එක්ක ඉන්න. අදට අපි ගිහින් එන්න කිරීටේ ඔයගලන්ට ජය වේවා.